ආයිබෝවන් මම ලක්සේනානායක ඔන්න අද දිනිය තුල මම ඔබ සමග කතා කරන්නේ ඔබගේ පෞරුෂත්වය තුල දියුණුවක් ලබාගෙන ඉස්සරහට යන්න ඕන හැටි. ඒ සඳහා ඔබ ඔබගේ මනස නිතරම පිරිසිදු කරගන්න ඕනේ. ඔබගේ සිත පිරිසිදු කරගන්න ඕනේ. මේ සඳහා මං අද ඔබ වෙත ගෙන එන්නේ ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාන් වහන්සේ විසාකා උපාසිකාව සඳහා පුන් පොහෝ දිනයක පුන් පොහෝ දිනයක් ගත කරන අන්දම ගැන විසාකා උපෝසතයේ තුලින් මනවින් වදාලා පැහැදිලි කළා. මට මේ ආශ්චර්යමත් ධර්ම කතාව අහන්න ලැබුණේ කිරිබත්ගොඩ ඥානන්ද යතිවරයන් වහන්සේ මනහරම් ධර්ම දේශනයක් තුලින්. මම පළමුවෙන්ම මගේ ගෞරවය කිරිබත්ගොඩ ඥානන්ද යතිවරයන් වහන්සේ වෙස පූජා කර සිටිනවා, කැප කර සිටිනවා. මෙවන් දර්ශනීය වූ ආශ්‍රමත් ධර්ම කතාවක් අහන්න සලස්සපුක ගැන. ඒ නිසාම මගේ සිත ප්‍රීතියටපත් වුණා, ප්‍රමෝදයටපත් වුණා. මම එදා කිලුටු වෙච්ච සිතක් මනසක් සුද්ධ කරගන්න පුළුවන් විදිය එදා භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාන් වහන්සේ විසාකා උපෝසිතය තුලින් විසාකා උපාසිකාවට කියූ ඒ අර්ථවත් ධර්ම කතාව තමයි අද මම ඔබලත් එක්ක මෙනෙහි කරන්න යන්නේ. සිතන්න, ඔබගේ මනසට එන අරමුණු සාරාගී වුණොත් ඔබට රාගය ඇති වෙනවා. ඔබගේ මනසට සිතට එන අරමුණු මුලාවටපත් වුණොත් ඔබ මෝහයටපත් වෙනවා, රැවටීමටපත් වෙනවා. ඔබගේ මනසට සිතට දෙවේශයක් ඇති වුණොත් ඒ අරමුණු වෛරයක් බවට පත් වෙනවා, ද්වේෂයක් බවට පත් වෙනවා. ඒ තුල උපදින සියලුම අරමුණු අකුසල් අරමුණු. ඒ තුල ඔබට ඇතිවන්නේ දුකක්මයි, කරදරයක්මයි. මේ අරමුණු අකුසල් පැත්තට ගෙන එන්නේ ඔබගේ කය පරිහරණය කරන ක්‍රමය තුලින්. ඔබගේ කයට ලැබෙන පහස, ඒ තුලින් ඔබට දුකක් ඉපදෙනවද නැද්ද කියලා ඔබ දන්නේ නැති නිසාම අවිද්‍යාව ඇති වෙනවා. ඔබගේ වචනය තුල ඔබ කරන වැරදි කෙලෙෂයන් මුල් කොටගෙන ඔබගේ මනස ඔබ අපරිසුදු කරගන්නවා. ඒත් එක්කම ඔබගේ අරමුණු අයහපත් නිසාම ඔබගේ මනස කිලිටු වෙනවා. මේ කිලිටු වෙච්ච සිත මනස සුද්ධ කරගෙන ඕන ක්‍රමයේ තමා එදා භාගතුන් වහන්සේ වදාළේ. ඒ බුදු ගුණ අර්ථයත් එක්ක සිහි කිරීම තුල ඔබගේ සිත පැහැදුනාම, මනස පිරිසිදු වුණාම ඔබ ප්‍රීතියටපත් වෙනවා, ප්‍රමුදත්වයටපත් වෙනවා, ප්‍රමුදිත වෙනවා සිත ඔබගේ මනස. එවිට ඔබ බ්‍රහ්ම උපෝෂිතයෙන් පූර්ණ වෙනවා. ඒ කියන්නේ මෛත්‍රිය, කරුණාව, මුදිතාව, උපේක්ෂාව වෙන බ්‍රහ්ම ගුණයෙන් ඔබ පූර්ණ වෙනවා. එහෙනම් අද ඔබගේ මේ කෙලෙස් සහිත මනස සිත පිරිසුදු කරගෙන ඔබගේ ජීවිතයේ ලස්සන චමත්කාරය පෞරුෂත්වය තුළ ගොඩනැගීම ඔබගේ දියුණුව. ඒ සඳහා යා යුතු මාර්ගයයි මම මේ පහදා දෙන්නේ. එහෙනම් අපි බුදු ගුණ අර්ථයත් එක්ක සිහි කරමු. එහෙමනම් විශේෂයෙන්ම පුන් බොහෝ දිනක මනුෂ්‍ය අපගේ අර්ය චර්යාව පිළිබඳව අපි කොහොමද කාලයක් සමග හැසිරිය යුත්තේ කියන දේ තමයි පහදලා දුන්නේ. මේ පළමුවෙන්ද හරිම විශේෂයි. ඒ විශේෂය
අපිට අපගේ මනස පැහැදිලිවම පිරිසුදු කරගන්න පුළුවන් ක්‍රියාදාමයක් තමයි කියලා තියෙන්නේ. හුඟක් අපිට අපේ තීරණ වරදින්නේ, අපි දුකටපත් වෙන්නේ, අපි නිරන්තරයෙන්ම අතීතයේ ස්මරණය කරද්දී ඒ ස්මරණයන් එක්ක කෙලෙස් අපි ළඟට ඇවිල්ලා සංස්කාරයන් එකතු වෙලා අපිව දුකටපත් කරන්නේ. අපි අනාගතය ගැන හිතද්දී කෙලෙස් තැවුණු අනාගතයක් ගැන අපිට හිතන්නේ. ඒක අපි ප්‍රාර්ථනා කරපු පමණින්ම කෙලෙස් වලින් අපිට බැහැර වෙන්න බෑ. වර්තමානය ගැන හිතද්දී අපි රාග මොහොත ද්වේෂ කියන මේ කෙලෙස් තුල නලියමින් තමයි අපි වැඩ කටයුතු කරන්නේ. ඒ නිසාම අපි තව තවත් දුකටපත් වෙනවා. මිනිසෙක් විදියට අපගේ මනස ඒකාග්‍රතාවකින් යුතුව පිරිසිදුව නිරන්තරයෙන්ම අපිට තියාගන්න පුළුවන් වෙන ක්‍රමයක් ගැන බුදුරජාණන් වහන්සේ වදාළේ. අපි මෙහෙම හිතන්නකො, අපි නිකන් ඉන්න වෙලාවට අපගේ මනසට ඇති වෙන්නම මොකද්ද? අතීතයේ තුල ඇතිවුණු කරදර දුක්. ඒ නිසා අපිට රාගය ඇති වෙන්නේ නැද්ද? මෝහය ඇති වෙන්නේ නැද්ද? ද්වේෂය ඇති වෙන්නේ නැද්ද? ඉදිරි අනාගතය ගැන අපි කරන සැලසුම් ගැන බලන්න. ඒ රාගය නැද්ද? මෝහය නැද්ද? ද්වේෂය නැද්ද? මේ වර්තමානයේ තුල අපි ක්‍රියාත්මක වෙද්දී මේ වගේ කෙලෙස් අපි ළඟට එන්නේ නැද්ද? එහෙනම් අපේ මනස මේ කෙලෙස් වලට විරුද්ධව කෙලෙස් අපගේ මනසට වද්දවා නොගැනීම සඳහා අපිට අපගේ මනස තුල ක්‍රියාදාමයක් ඇති වෙන්න ඕනේ. ඇත්ත වශයෙන්ම මේ ක්‍රියාදාමය තුල ඇති වෙන්නේ විදර්ශනා භාවනා වැඩිම. විදර්ශනා භාවනාව කියන්නේ තමාගේ ශරීරයේ අභ්‍යන්තරයේ ඇතුළට ගැඹුරින් කාවැදිලා ඒ සත්‍ය සොයා දුක ගැන පිළිකුලක් කනගාටුවක් ඔබට ඇතිවුණොත් ඔබ දුකෙන් අනිවාර්යයෙන්ම ඈත් වෙනවා. ඒ නිසාමයි එදා විසාකා උපාසිකාවට පළමුවෙන්ම කිව්වේ තමාගේ මනස පැහැදිලි මනසක් තියාගන්න. මනස තුල කෙලෙස් බැහැර කරගන්න. මනස තුල නිතරම කායික මානසික සුවය ඇති කරගන්න. බුදු ගුණ අර්ථයත් එක්ක සිහි කරන්න කිව්වා. දැන් අපි මේ බුදු ගුණ අර්ථයත් එක්ක සිහි කරන්න තමයි ලෑස්ති වෙන්නේ. පළවෙනි බුදු ගුණය තමයි අරහන් බුදු ගුණය. ඒ අරහන් බුදු ගුණය තුල තියෙන විශේෂ ලක්ෂණ ගැන අපි මෙහි කරලා බලමු. ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ රාගය, මොහොය, ද්වේෂය සහ මුලින්ම දුරු කළ බැවින්ද, සියලු කෙලෙස් සතුරන් පරාජය කළ බැවින්ද, සංසාර චක්‍රයේ අරටුව සිදුලූ බැවින්ද, සියලුම ලෝවැසියන්ගේ ආමිෂ පූජා ප්‍රතිපත්ති පූජා පිළිගැනීමට සුදුසුෙක් වූ හේින්ද, රහසින්වත් පවු නොකරන එහින්ද ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ අරහන් වනසේක. නැවතත් කල්පනා කරලා බලන්න. ගැඹුරින් කල්පනා කරන්න. මොකද්ද මේ රාගය කියලා කියන්නේ? රාගය අපිට ඇති වෙන්නේ සාරාගී අරමුණු නිසා. අපි ආසාවන් පසුබස සීමාවක් නැතිව එළවාගෙන යන නිසා. මේ කිසිම ආසාවක් නිත්‍ය නෑ කියලා බුදුරජාණන් වහන්සේ වදාරනවා. අනිත්‍ය නිසාම අපි දුකටපත් වෙනවා. ඒත් එක්කම මෝහය කියලා කියන්නේ මොකද්ද? බය ගැනීම, තැතිගැන්ම හමුවේ අපි රැවටෙනවා. මුලාවටපත් වෙනවා. ඒකට ප්‍රධාන හේතුව වන්නේ බෞද්ධයෙක් විදියට ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ කෙරෙහි ශ්‍රද්ධාව නොමැති වීම, විශ්වාසයක් නොමැති වීම. අතල විශ්වාසයක් නැති වුණාම ඒත් එක්කම ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේගේ සම්මා සම්බුද්ධ ශ්‍රී මුඛයෙන් දේශනා කොට වදාළා උත්තරීතර වූ ශ්‍රී සද්ධර්ම කෙරෙහි පැහැදීමක් නැහැ.
විශ්වාසයක් නැහැ. ඒත් එක්කම ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවක වූ සාරිපුත්ත මහ මොග්ගල්ලාන මහා කාශ්‍යප ආනන්ද අනුරුද්ධ සීවලි උපාලි මහරහතන් වහන්සේලාගේ පරම්පරාවෙන් පැවතෙනා වූ ආර්ය ශ්‍රාවක සී සංඝ රත්නය කෙරෙහි පැහැදීමක් නැතිකම අචල විශ්වාසයක් නැතිකම මේ බුද්ධ සංඝ බුද්ධ ධම්ම සංඝයන තෙරුවන් නමදින්න ඒ තෙරුවන් සරණ යන්න අපිට නොහැකි වුණු වෙලාවේ පටන් අපේ ජීවිතය ඇදී යන්නේ දුගතියට සතර අපායට. ඒ නිසා පළමුවෙන්ම අපි තථාගතයන් වහන්සේ කෙරෙහි පැහැදිලි විශ්වාසයක් අචල විශ්වාසයක් නොකඩෙන විශ්වාසයක් ඇති කරගන්න ඕන. ඒකට ඔබ බණ අහන්න ඕන. ධර්මයේ නිතර අහන ධර්මයේ නිතර මෙහි කරන්න ඕනේ. ඒක ප්‍රායෝගිකව ජීවිතයට ගලප ගන්න ඕන. බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ ඔබ නිතර මෙහි කරද්දී ඔබ සත්‍යවටයිපත් වෙන්නේ. නරක කරන්න බැලෙන්නේ. ඔබට ඒ තුල ඇති වෙන දේ තමයි කුසලයේ අකුසලයේ ඔබ විසින්ම දැනගෙන අකුසලයේ බැහැර කරලා කුසලයේ තුල ඉදිරියට ගමන් කරන්න ඔබට ශක්තිය ලැබෙනවා. ඔබට මාර්ගය උදා වෙනවා. ඒ කෙරෙහිම සී සත්‍යමය කෙරෙහි මනා විශ්වාසයක් නොකඩන විශ්වාසයක් ඇති වෙන්න ඕනේ. සී සංඝ රත්නය කෙරෙහි ඔබ දානමාන පින්කම් සේවාවන් කරද්දී ඔබ නිරන්තරයෙන්ම සිහියට ගන්න ඕනේ අග්‍ර ශ්‍රාවක වහන්සේලා සාරිපුත්ත මහ රහතන් වහන්සේ, මහා මොග්ගල්ලාන මහ රහතන් වහන්සේ, මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ, අනුරුද්ධ මහ රහතන් වහන්සේ, ආනන්ද මහ රහතන් වහන්සේ, සීවලි මහ රහතන් වහන්සේ, උපාලි මහ රහතන් වහන්සේ, රාහුල මහ රහතන් වහන්සේ. නිතරම සිතන්නේ පරම්පරාවෙන් පැවතෙනා ආර්ය ශ්‍රාවකසී සංඝ රත්නය කෙරෙහි තමයි මගේ මේ විශ්වාසය තියෙන්නේ කියලා. මෙසේ ඔබ ශ්‍රද්ධාව ඇති කරගත්තොත් ඔබට පින් පව් ගැන විශ්වාසයක් ඇති වෙනවා. ඔබ හොඳ දෙයක් කළොත් හොඳ ප්‍රතිඵලයක් ලැබෙනවා කියලා ඔබට විශ්වාසයක් ඇති වෙනවා. ඔබ නරක දෙයක් කළොත් ඔබ නරක දෙයක් ප්‍රතිඵලයක් විදිහට ලබනවා කියන විශ්වාසය ඇති වෙනවා. ඒත් එක්කම ඔබ තුල පටිච්ච සමුප්පාදය ගැන හේතුඵල ප්‍රත්‍ය ගැන විශ්වාසයක් ඇති වෙනවා. ඒ විශ්වාසය අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා ඔබට මුලාවෙන් ගැලවීමට. ඊළඟට දෙවේශය කල්පනා කරලා බලන්න ඔබට දෙවේශය ඇති වෙන්නේ කොහොමද කියලා. මේ දෙවේශය ඇති වෙන්නේ දේ මුලටම ගියොත් දෙවේශයේ මුල් අංකුරේ තමයි අමනාපය. ඔබ කැමති නැති දෙයක් තව කෙනෙක් කරනකොට ඔබ අමනාප වෙනවා. ඔබ කැමති නැති දෙයක් කරලා ඔහු සාර්ථකත්වයට පත් වෙද්දී ඔබ ඔහුට ඔයයට ඊර්ෂ්‍යා කරනවා. ඊර්ෂ්‍යාව තුළ ඇති වෙන්නේ වර්ධනය වෙන්නේ තරහ. තරහ තවත් වර්ධනය වෙනවා වෛරයක් විදිහට. වෛරය තවත් වර්ධනය වෙනවා කෝපයක් විදිහට. කෝපය තවත් වර්ධනය වුණාම ද්වේෂයක් බවට පත් වෙනවා. ඒ නිසාම ඔබ අකුසල් බොහෝ ඇති කරගෙන මෙලවත් විපාක විඳලා ඔබ එළවත් සතර අපායට වැටෙන්නේ. ඒ නිසා ඔබ මේ කරුණු කාරණා අවබෝධ කරගන්න ඕන. හිතලා බලන්න රාගය, මොහය, ද්වේෂය කොහොමද ඇති වෙන්නේ කියලා. අවිද්‍යාව ඇති වෙන්නේ ඔබට ඔබගේ කය කරන දේවල් වැරදි කියලා ඔබ දන්නේ නැති නිසා. ඔබගේ වචනය තුල පිටවෙන අරුත් වැරදි, ඒක අකුසලයට මූලික වෙනවා කියලා ඔබ දන්නේ නැති නිසා. ඒත් එක්කම ඔබගේ මනසේ සිතේ පවතින අරමුණු, මේ අරමුණු නිසාම දුකටපත් වෙනවා කියලා ඔබ නොදන්න නිසා. ඒ නිසා දුක්ඛ ආර්ය සත්‍ය පිළිබඳව ඔබට අවබෝධයක් ලබා ගැනීමට ඔබ සමත් වෙන්න ඕන. හොඳින්ම මතක තියාගන්න ඕන. මේ ලෝකයේ කිසි දෙයක් નિરાයාසයෙන් Tamanට ලැබෙන්නේ නැති බව. ඔබ බොහොම හොඳින් දන්නවා. ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ කොච්චර කැපවීම දුක කාලයක් වැය කළාද මේ බුද්ධත්වයේ ලබන. ඒ සඳහා තිබුණේ මොකද්ද? බුදුරජාණන් වහන්සේ
උත්සාහය, ධෛර්යය. අන්න ඒ දේ ඔබ තුළ අනිවාර්යයෙන්ම ඇති කරගත යුතුමයි. මේ බුදු ගුණ මෙනෙහි කරන්න ඔබට උත්සාහයක් ධෛර්යයක් නැත්නම් ඔබට මේ බුදු ගුණ මෙනෙහි කරන්න අවස්ථාවක් උදා වෙන්නේ නැහැ. උත්සාහය ධෛර්යය තුළ තමයි අනිවාර්යයෙන්ම ඔබට ජීවිතයේ ජයග්‍රහණය ලැබෙන්නේ. ඔබ චාතුර් මහරජික දිව්‍ය ලෝකේ ඉන්න දෙවියෝ ගැන අහලා තියෙනවනේ. මේ දෙවියන්ට හැම දේවල්ම ලැබෙනවා. කෑම, බීම, නිදාගන්න ගෙවල් නෑ. උන් නිදාගන්නේ සුභා කර්මයක් එක්ක. නමුත් කිසිම අනතුරක් නෑ. හැබැයි ඔවුන් කරපු පින ඉවර වුණාම නැවත තමාගේ කර්මය අනුව අදාළ ස්ථානයන් වලට යන්න සිද්ධ වෙනවා. ඒත් එක්කම තවතිසා දෙවියන්ට තමාගේ පින මුල් කොටගෙන සෑම දෙයක්ම ලැබෙනවා. දිව්‍ය සැප සම්පත්. හැබැයි ඒ තියෙන දිව්‍ය සැප සම්පත් වර්ධනය කරගන්න අවස්ථාවක් නැහැ. හේතුව ඔවුන් කළ කුසල් පින් වලට සමාන ප්‍රතිඵල තමයි ඒ දිව්‍ය ලෝකවලදී ලබන්නේ. නමුත් මනුෂ්‍ය අපිට එසේ නොවේ. අපිට උත්සාහය තුළ, ධෛර්යය තුළ සැප භාග්‍ය ලැබීමේ වාසනාව තියෙනවා. එය තියෙන්නේ මනුෂ්‍ය ලෝකේ අපිට විතරයි. දෙවියන්ට උත්සාහ කළ පමණින් තමාගේ පින වැඩි කරගන්න බෑ. ඒ පිනට අනුපාතිකව තමයි ඒ දිව්‍ය ලෝකවල ඉපදිලා ඒ සැප සම්පත් ලබන්නේ. නමුත් මනුෂ්‍ය ලෝකේ අපිට උත්සාහය ධෛර්යය තුළ අපිට අපගේ දියුණුව අනිවාර්යයෙන්ම ඇති කරගන්න පුළුවන්. ඔබ උත්සාහවන්ත වුණොත්, ඔබ ධෛර්ය වුණොත් මේ ආත්ම භාවයෙන්ම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන ඔබට දුකින් මිදෙන්න පුළුවන්. ඒකනේ මේ ධර්මයේ සම්දික්තිකයි කියලා කියන්නේ. මේක දෙවිවරුන්ට නෑ, ඔබට විතරයි. මේ අපට විතරයි. මනුෂ්‍ය ලෝකේ මනුෂ්‍යයන්ට විතරයි මේ භාග්‍ය වාසනාව තියෙන්නේ. ඔබ මේ ආකාරයෙන් රාගය, මොහය, ද්වේෂය දුරු කරන්න ඔබ උත්සාහවන්ත වෙන්න ඕනේ. ඒත් එක්කම මේ කෙලෙස් සතුරන් නිරන්තරයෙන් පරාජය කරන්නට ඔබ දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධය ගැන හොඳ ඥානයකින් සිටින්න ඕන. මම මේ දේ කළොත් දුකක් නැති වෙන්නේ. ඒ නිසා මම මේ දේ කරන්නේ නැහැ. ඒත් එක්කම ආශ්‍රවය අපව දුකටපත් කරන විදි ඔබ නැති කරගන්නවා. රාගය, මොහය, ද්වේෂය නැති නිසා. බුදුරජාණන් වහන්සේ කෙලෙස් 1500ක් ගැන වදාළා. ඒ 1500 තුලින් අපිට ආරක්ෂා කරගන්න කිව්වේ මොකද්ද? සීල්පද 5. ප්‍රාණඝාත අකුසලයෙන් වැළකෙන්න කිව්වා. අනුන්ගේ දේවල් සොරකම් කරන්න එපා කිව්වා. වැරදි කාම සේවනයේ යෙදෙන්න එපා කිව්වා. බොරු කියන්න එපා කිව්වා. කේලම් කියන්න එපා කිව්වා. හිස් වචන කියන්න එපා කිව්වා. ඒත් එක්කම මත්ද්‍රව්‍ය, මත්පැන් භාවිතා කරන්න එපා කිව්වා. එහෙනම් ඒ පංචශීල පද තමයි මේ මිනිස්යාන්ට රැකගන්න කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ. එහෙම කළොත් අපිට අපෝ ජීවිතෙන් ජීවිතයට, භවයෙන් භවයට ගෙනියන අපගේ ජීවිතයේ, මනුෂ්‍ය ජීවිතයේ අරටුව, ඒ කියන්නේ තෘෂ්ණාව නැති කරගත්තොත් අපිට නැවත ඉපදීමක් නැහැ. අපි කරන දාන මාන පින්කම් වල ඒ පිළිගැනීම, අපි කරන දාන මාන පින්කම් පූජා කිරීමට ඊටාම සුදුසු පුත්‍රයා තමයි ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ. අපි රකින ප්‍රතිපත්ති පූජා කරන්න නියම සුදුසු තමයි ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ. එන්නේ රාගය, මොහය, ද්වේෂය සහ මුලින්ම දුරු කළ උත්තමයන් වහන්සේ නිසා. රහසින්වත් පව කරන්න එපා. අපිට තියෙනවා ක්‍රම දෙකක්. අපි ප්‍රායෝගිකව පෙන්නනවා අපි කිසිම පවක් කරන්නේ නැහැ, අපි හොඳින් ඉන්නේ කියලා. රහසින් පව කරනවා. තව කෙනෙකුට පේන්නේ නැහැ කියලා හිතේ තියාගෙන අපි පව කරනවා. පංචශීලය කඩනවා. හැබැයි මේ හැම දෙයක්ම අපි කරන ලියවෙන තැනක් තියෙනවා. ඒ ලියවෙන තැන තමයි කියන්නේ කර්මය කියලා.
එතෙන්ට අපිට බොරු කරන්න බෑ. ඒ නිසා ඔබ සිතින්වත් ක්‍රියාවෙන්වත් රහසින් තව කෙනෙක් දකින්නේ නැහැ කියලා පව කරන්න උත්සාහ කරන්න එපා. මන්ද එහි ප්‍රතිඵලය සතර අපායයි. දැන් ඔබට අවබෝධ වෙනවා අරහන් කියන බුදු ගුණය ඔබ තුළ මෙනෙහි කරමින් ඒක ආරක්ෂා කරගන්න හැටි. සෑම දිනකම අරහන් බුදු ගුණය මෙනෙහි කරද්දී ඔබ නිරායාසයෙන්ම ඒ පුරුද්දක් බවට පත් වෙලා මේ කියන ගතිගුණ ඔබට පහළ වෙනවා. දෙවෙනි බුදු ගුණය සම්මා සම්බුද්ධ බුදු ගුණය. ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ කිසිවෙකුගෙන් ගුරු උපදේශකත්වයක් නොපතාම තමන් වහන්සේගේම නුවණින් ඥානයෙන් දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. දුක්ඛ සමුදය ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. දැන් අපි මේ දුක්ඛ ආර්ය සත්‍ය සරලින් අපි අවබෝධ කරගන්න ඕන. මොකද්ද පළමුව දුක්ඛ ආර්ය සත්‍ය කියලා කියන්නේ? බුදුරජාණන් වහන්සේ කියනවා ඉපදීම දුකක්. ඉපදුනොත් තමයි මේ හැම දුකම අපිට ඇති වෙන්නේ. ඉපදුන්නේ නැත්තම් මේ දුක අපිට ඇති වෙන්නේ නැහැ. එහෙනම් ඔබ පළමුවෙන්ම කල්පනා කරන්න ඕන ඉපදීම නැති කරගන්නේ කොහොමද? ප්‍රාර්ථනාවකින් ඉපදීම නැති කරගන්න බෑ. ඒ සඳහා ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ අපිට ක්‍රමයක් කියලා දුන්නා. තව ටිකකින් මම ඒක ගැන පැහැදිලි කරන්නම්. ඒත් එක්කම ඉපදීම නිසාම ඇති වෙන දෙයක් තමයි ජරාවටපත් වීම. මේ අපේ රූපය හැමදාම එක වගේ තියෙන්නේ නැහැ. අනිත්‍යයි. ඔබ ආත්මයක් කරගන්න එපා. ඔබේ රූපය වැහැරිලා යනවා. මේ කෙස් පැහැෙනවා, සුදු වෙනවා. පොළොවට වැටලා පස් වෙලා යනවා. මේ ඇස් පෙනීම දුර්වල වෙනවා. ඔබගේ දත් දිරලා යනවා. නියපොතු දිරලා යනවා. ඇටකටු දිරලා යනවා. මේක තමයි ජරාවටපත් වීම. ඔබ කැමතිද? එසේ වෙනවා දකින්න. ඔබ කවදාවත් කැමති වෙන්නේ නැහැ. ඔබ මෙසේ මෙනෙහි කරන්න ඕන. අනේ ඉපදුනොත් නේද මේ අපිට මේ දුක ඇති වෙන්නේ කියන එක. ඒ දුක ගැන හිතද්දී ඔබට බොහොම හොඳයි. ත්‍රිලක්ෂණය පහළ කර ගැනීම. අනිත්‍ය දුක්ඛ අනාත්ම බව. මේ හැම දෙයක්ම මගේ කරගන්න බෑ. ඔබ මගේ කරගත්තා නම් රූපේ වෙනස් වෙන්නේ නැහැ. හැමදාම එක විදිහට තියෙනවනේ. නමුත් එහෙම සිද්ධ වෙන්නේ නැති බව ඔබ හොඳටම දන්නවනේ. ඊළඟට ලෙඩ රෝග වලට ගොදුරු වුණා. තම ශරීරයේ ආදීනම මෙනෙහි කරන්න කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ ඒකයි. මේ ශරීරය අපි කොච්චර ලස්සන කරගත්තත් නිතරම ලෙඩ රෝග වලින් පීඩාවටපත් වෙනවා. ඒ තුල අපිට ඇති වෙන්නේ දුක. ඉන්පසු තමන් කැමති පුද්ගලයන් වස්තු අපිට අතහැරලා යන්න සිද්ධ වෙනවා. එතකොට අපිට ඇති වෙන්නේ දුක, කනගාටුවක්. ඒත් එක්කම අපිට අපි ප්‍රිය නොකරන, අප්‍රිය කරන මිනිස්යන්, පුද්ගලයන්, වස්තුන් සමග ජීවත් වෙන්න සිද්ධ වෙනවා. එතනත් ඇති වෙන්නේ දුක. ඉන්පසු ශෝකයටපත් වීම, හඬා වැළපීමට සිදුවීම, කායික මානසික පීඩාවලට අසු වීම දුක. මරණයටපත් වීමත් දුක. බලන්න ඔබගේ ඥාතියෙක් මිතුරෙක් මරණයටපත් වුණු වෙලාවෙ ඔබට කොච්චර ශෝකයක් දුකක් දැනෙනවද කියලා. ඒත් එක්කම තමන් කැමති දෙය ඉටු නොවන අවස්ථාවලදී ඇති වෙන්නේ දුක. මේ සියලු දුක ඇති වෙන්නේ ඉපදීම නිසා. දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධය තුළ බුදුරජාණන් වහන්සේ අපට පෙන්වා දුන්නේ දුක හට ගන්නා ආකාරය. දෙවනුව මේ දුක හට ගන්නා ආකාරය එකට කැටි කරලා අපට පෙන්වලා දුන්නා.
ඒ කොහොමද? පුනර්භවය ඇති කරන, නැවත ඉපදීමක් ඇති කරන, ඒ සඳහා ආස්වාදයෙන් ඇලෙන, ආස්වාදයෙන් ඇලෙන තැන් වහා පිළිගැනීමට ඉදිරිපත් වන්නේ තෘෂ්ණාව. ඒ තෘෂ්ණාව භව තණ්හාව, විභව තණ්හාව, කාම තණ්හාව කියලා තුන් ආකාරයකට බෙදලා දුන්නා. මොකද මේ භව තණ්හාව? අපි හිතනවා මේ ජීවිතේ සංසාරේ කෙලවරක් නැහැ. හැමදාම ඉපදී යනවා. මේ දුක කෙලවර කරගන්න අපිට අවස්ථාවක් නැහැ. අන්නේ අවිද්‍යාව මතය අපිට මුළු වෙනවා. විභව තණ්හාව කියලා කියන්නේ අපි හිතනවා හොඳ නරක ඕන දෙයක් කළත් මේ ආත්මෙන් පස්සේ අපිට නැවත ඉපදීමක් නැහැ කියලා. ඒකත් මිත්‍යාවක් කියලා ඔබ දන්නවා. අනිත් එකට කාමය. කාමය කියන්නේ අපේ පංච ඉන්ද්‍රියයන්. ඇස, කන, නාසය, දිව, කය, මනස තුලින් ඇතිවෙන කාමය. එතකොට ඇසත් මුල් වෙනවා අපිට කාමය ඇති කරගන්න. ඇසින් අපි බාහිර රූප දකිනවා, ඒ රූප වලට අපි ඇලෙනවා. කනින් ශබ්ද අසනවා, ඒ ශබ්ද වලට අපි ඇලෙනවා. නාසයෙන් ගඳ සුවඳ විඳිනවා, අපි ඒ ගඳ සුවඳට ඇලෙනවා. දිවෙන් රසය විඳිනවා, ඒ රසයට අපි ඇලෙනවා. කයින් පහස ලබනවා, ඒ පහසට අපි ඇලෙනවා. මනසෙන් අරමුණු විඳිනවා, ඒ අරමුණු වලට අපි ග්‍රහණය වෙනවා. මේ ආකාරයට තමයි අපේ පංචේන්ද්‍රියන් කාමයන් තුළ අපව උපද්දවලා දුකටපත් කරන්නේ. දැන් ඔබ වෙන්වෙන්ව දන්නවා කොහොමද මේ දුක ඇති වෙන ක්‍රමයක් ගැන. දැන් ඔබට ඒව නවත්ත ගන්නට ඔබ බුද්ධිමත් නම්, ධර්මය ගැන හොඳට මෙනෙහි කරන කෙනෙක් නම්, ධර්මයේ කියවන කෙනෙක් නම්, බණ අහන කෙනෙක් නම් දැන් ඔබට යම් ප්‍රඥාවක් පහළ වෙනවා. අකුසලයේ බැහැර කරලා කුසලයේ අල්ලගන්න. තුන්වෙනිව දුක නැති කිරීම නම් නිරෝධ සත්‍ය අවබෝධ කර ගැනීම. ඒ කියන්නේ දුක නැති කරන්න පුළුවන් කියන බව බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්තා. දැන් අපි දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය කුමක්ද කියලා මෙනෙහි කරමු. අපි දන්නවා දුක්ඛ සමුදය ආර්ය සත්‍ය තුල භව තණ්හාව, විභව තණ්හාව, කාම තණ්හාව තියෙනවා කියලා අපි අහලා තියෙනවා. මේ භව තණ්හාව, විභව තණ්හාව, කාම තණ්හාව ශේෂයක් නොමැතිව, ඉදිරියක් නොමැතිව නොවැල්මෙන් නිරුද්ධ කිරීමට, අත්හැරීමට, දුරු කිරීමට, ඒත් එක්කම සියලුම තෘෂ්ණාවන්ගෙන් මිදීමට, ඒ තෘෂ්ණාවන් ශුන්‍ය කිරීමට, සියලුම ආලයන් නැති කිරීමට දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය අවබෝධ කරගන්නවා. දුක්ඛ නැති කිරීම නම් ආර්ය සත්‍ය අපි එසේ අවබෝධ කරගන්නවා. ඒ දුක නැති කිරීම පිණිසම ප්‍රතිපදාව නැමැති දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධ කරගත්තා. ඒක තමයි දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය කියලා කියන්නේ. ඒක තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. එහෙමනම් අපිට ආර්ය අෂ්ටාංගික මාර්ගයට යෑමට නම් අපි ප්‍රථමයෙන්ම එක සුදුසුකමක් ඇති කර ගන්න ඕන. ඒ සුදුසුකම තමයි සම්මා දිට්ඨියටපත් මිනිස්සෙක් බවට පත් වෙනවා, පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඒ සඳහා ඔබට දුක්ඛ ආර්ය සත්‍ය පිළිබඳ අවබෝධාත්මක ඥානයක්, දුක්ඛ සමුදය ආර්ය සත්‍ය පිළිබඳ අවබෝධාත්මක ඥානයක්, දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය පිළිබඳ අවබෝධාත්මක ඥානයක්, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය පිළිබඳ අවබෝධාත්මක ඥානයක් ඔබට තියෙන්න ඕන. ඒ සම්මා දිට්ඨියටපත් වුණාට පස්සේ මෙහෙම පව, මෙහෙම අකුසලයක්, කුසලයක් තියෙනවා කියලා විශ්වාස කරනවා. ඒ තුලින් අකුසලයේ බැහැර කරලා කුසල් මාර්ගයේ සිත පිහිටව ගන්න හැකි වෙනවා. ඒත් එක්කම ඕපාතිකව උපසිද්ධ වෙනවා කියන එක විශ්වාස කරනවා. හේතුඵල වාදය විශ්වාස කරනවා. හොඳ දෙයක් කළොත් හොඳ ප්‍රතිඵලයක් ලැබෙනවා, නරක දෙයක් කළොත් නරක ප්‍රතිඵලයක් ලැබෙනවා. සම්මා දිට්ඨියටපත් වෙන
කෙනාට අනිවාර්යයෙන්ම ඒ භාගවත රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ කෙනේ සද්ධාව ඇති වෙනවා. උතුම් වූ සී සද්ධර්ම කෙනේ සද්ධාව ඇති වෙනවා. උතුම් වූ සී සංඝ රත්නය කෙරෙහි ශ්‍රද්ධාව ඇති වෙනවා. එවැනි පුද්ගලයා මිත්‍යා මාර්ගයෙන් ඔස්සේ ගමන් කරන්නේ නැහැ. වර්තමානයේ වගේ ප්‍රශ්නයක් ඇති වුණාම පේන බලන්න කෝවිල් ගානේ යන කෙනෙක් නම් නෙමෙයි. ඒත් එක්කම මේ සම්මාදිට්ඨියටපත් පුද්ගලයාට අනිවාර්යයෙන්ම නෙක්ඛම්ම සංකල්පය පිළිටනවා. ඒ කියන්නේ කාමයන්ගෙන් වෙන්වලා ජීවත් වෙන්න හැකි වෙනවා. අතහරින්න පුරුදු වෙනවා. දෙවෙනි එක අව්‍යාපාද සංකල්පය. ද්වේෂයෙන්, ක්‍රෝධයෙන්, වෛරයෙන්, තරහවෙන්, ඊර්ෂ්‍යාවෙන්, අමනාපයෙන් තොරව මෛත්‍රී සහගතව ජීවත් වෙන්න හැකි වෙනවා. තුන්වෙනිව අවිහිංසා සංකල්පය. කායික මානසික සුවය ඇතුව නිරතුරුවම ජීවත් වීමට හැකියාව වාසනාව ලැබෙනවා. ඉන්පසු ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ඊළඟ පියවර තමයි බොරු කියන්න එපා, කේලම් කියන්න එපා, හිස් වචන කියන්න එපා, පරුෂ වචන කියන්න එපා. බොරු කියපු ගමන්ම ඔබ සමාජයේ ඉදිරියේ අවිශ්වාසවන්ත පුද්ගලයෙක් බවටපත් වෙනවා. ඔබ කියන දේක් තව කෙනෙක් විශ්වාස කරන්නේ නැහැ. බොරු කියන පුද්ගලයාට ඕනම අපරාධයක් කරන්න පුළුවන්. පන්සිල් අමුවේ කඩලා ඒක මං කළේ නැහැ කියලා කියන්න පුළුවන්. බොරු කියන පුද්ගලයාට සතරවරම් මහා දරුන්ගේ තිබෙන ආරක්ෂාව නැති වෙලා යනවා. හොඳට මතක තියාගන්න. මේ මිනිස්සු අපට බෞද්ධ අපට ලැබෙන භාග්‍යයක් තමයි නිතරම දතරාෂ්ට වීරුඩ විරූපාක්ෂ වෛශ්වන සතරවරම් මහා දරුන්ගේ ආරක්ෂාව ලැබෙන එක. ඒ සතරවරම් මහා දරුන්ගේ නියෝජිතයෙක් අපේ ගම්වලත් ඉන්නවා. ඒගොල්ලෝ තමයි ගම්බාර දෙවිවරු කියලා කියන්නේ. බොහෝ දිනක රන් පොතේ අපි කරන හොඳ නරක සටහන් කරන්නේ ඒගොල්ලෝ. එතකොට අපි අනාරක්ෂිතයි. ඕන කෙනෙකුට අපිට විනයක් විපතක් කරන්න පුළුවන්. ඒක ඇති කරගන්නේ අපිමයි. ඒත් එක්කම ප්‍රාණඝාත අකුසලෙකුත් වෙලකෙන්න කිව්වා. සිතින් මත් ක්‍රියාවෙන්වත් ප්‍රාණඝාතයක් කරන්න එපා. මම උදාහරණයක් ගන්නම්කෝ. ඔබ ඔබගේ ගෙදර උත්සවයක් සඳහා ඔබ කුකුලන් මරණ, ගවයන් මරණ තැනකට ගිහිල්ලා ඕඩර් එකක් දුන්නොත්, ඇනුමක් දුන්නොත්, අහවල් දවසට මට මෙච්චර ප්‍රමාණයක් කිලෝ ගණන් තියෙන්න ඕන කියලා ඔබ ප්‍රාණඝාත අකුසලයකට අසු වෙනවාමයි. මන්ද ඔබ කළ ඇනෝම නිසා තමයි සතා මැරෙන්නේ. නමුත් ඔබ ඒ උත්සවයට ඒ මරණ තැන් අලෙවි කරන ස්ථාන වලට ගිහිල්ලා එතන තියෙන තැන් වලින් ගත්තොත් ඔබේ අකුසලයට හසු වෙන්නේ නැහැ. මොකද ඔබ නිසා තමයි ඒ සතා මැරලා තියෙන්නේ. දෙවැනි මැසි මදුරු කරදරය. මැස්සන් කරපොත්තන් ගෙදර ඇති වෙන්නේ කුමක් නිසාද කියලා ඔබ දන්නවද? ගෙදර තියෙන අපරිසුදුකම් නිසා. නිතිපතා ඔබ ගෙදර හොඳට සුද්ධ පවිත්‍ර කරනවා නම් අනවශ්‍ය බඩු ගෙවල් වලින් ඈඩ් කරලා එළියට දාලා විනාශ කරනවා නම් ඔබ නිතරම මැස්ස ගොඩාක්ම ඇති වෙන්නේ කුස්සිය කෑම වෙන තැන. ඔබ කෑම ඉව් පසු ඒ ස්ථානයේ හොඳට පිරිසිදු කළොත් විම් ටිකක් දාලා, සබන් ටිකක් දාලා, ඩිටෝල් ටිකක් දාලා සුද්ධ කළොත් මැස්සන්ට එන්න බෑ. මැස්සන්ට එන්න තියෙන පරිසරය ඔබ නැති කළොත් මැස්සෝ ඇති වෙන්නේ නැහැ. එහෙනම් අපිට මැස්සෝ මරන්න සිද්ධ වෙන්නේ නැහැ. දෙවෙනි එක තමයි මදුරු. අනේ මදුරු කද්දී අපිට ඉන්න බෑ. අත ටටාස් ගාලා වදිනවා. ටටාස් ගාලා වැදිලා මදුරුවත් මැරුණොත් පොඩි ලොකු නැහැ. ප්‍රාණඝාතයට අපි අසු වෙනවා. එයින් ගැලවෙන්න ක්‍රමයක් බුදුරජාණන් වහන්සේ වදාලා තියෙනවා. ඒ මොකද? කන්ද පිරිත. එදා සවැත් නුවර ජේතවනාරාමයේ ඉති භික්ෂුවක් සර්පයෙන් දෂ්ට කරලා අපවත් වුණා.
සංඝයා වහන්සේලා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට මේ දේ කිව්වහම බුදුරජාණන් වහන්සේ වදාරනවා ඒ භික්ෂුව වීරුපාක්ෂ සර්ප කුලයට මෛත්‍රිය වඩලා නැහැ. ඒරාපත සර්ප කුලයට මෛත්‍රිය වඩලා නැහැ. ජබයාපුත්ත සර්ප කුලයට මෛත්‍රිය වඩලා නැහැ. කන්නා ගෝතමක සර්ප කුලයට මෛත්‍රිය වඩලා නැහැ කියලා කන්ද පිළිත කියලා බුදුරජාණන් වහන්සේ වදාලා ඒක හැමදාම අනුගමනය කරන්න කිව්වා. ඒ තුල දෙපා රහිත සතුන්ට අපි මෛත්‍රිය කරනවා. දෙපා සහිත සතුන්ට මෛත්‍රිය කරනවා. බහුපාද සතුන්ට අපි මෛත්‍රිය කරනවා. චතුර්පාද සතුන්ට පාද සහිත සතුන්ට අපි මෛත්‍රිය කරනවා. ඒ මෛත්‍රිය නිතරම වඩද්දී ඔබ දන්නවා මෛත්‍රී භාවනාව තුළ තියෙන විශේෂම ලක්ෂණය අමනුෂ්‍ය පව තිරිසන් පව අපට ගරු කරනවා. අපට හානියක් කරන්නේ නැහැ. අපට උදව්වක්මයි කරන්නේ. ඔබ මේදී ගෙදර ඉන්න සෑම කෙනෙක්ම අනුගානේ එක සීලයක් හරි රැකගෙන මේ කන්ද පිරිත හැමදාම උදේ හවස කිව්වොත් ඔබ බලන්න ඔබගේ ගෙදර මඟුරුවන් අතහැරලා යන්නේ නැද්ද කියලා. ප්‍රායෝගිකව කරලා බලන්න. දවස් දෙකක් නෙමෙයි. එක දිගට මාස 3-4ක් කරලා බලන්න. ඒ කරදරේ නෑ. මම මේ කියන්නේ අත්දැකීම. අත්දැකීමෙන් ගත්ත ප්‍රතිඵල තමයි අද ඔබ හමුවේ තවන්නේ. එහෙනම් ඔබට ප්‍රාණඝාත අකුසල වැළකීලා ජීවත් වෙන්න පුළුවන්. ඊළඟට කියනවා අනුන්ගේ වස්තුවට ආස කරන්න එපා, ප්‍රශ්න කරන්න එපා. අනුන්ගේ වස්තුව සොරකම් කළාම ඔබ සමාජ ඉදිරියේ හොරෙක් වෙනවා. හොරෙක් නිසාම ඔබ නිරන්තරයෙන් ජීවත් වෙන්නේ බයෙන්, තැති ගැනීමෙන්. ඔබ අස්ථාන චෝදනා වලට ලක් වෙනවා. ඔබ සිරගෙවල් වලට යෑමට ඔබට සිද්ධ වෙනවා. ඉන්පසු සිද්ධ වෙන්නේ මොකද්ද? ඔබට මෙලව අතහැරලා සතර අපායට යන්න සිද්ධ වෙනවා. ඔබ මේ ඔබට ලැබෙන අහිතිකර විපාක ගැන ඔබ නිතර සිහි කළොත් තමයි ඔබට සොරකම් කිරීමෙන් වැළකීලා ඉන්න පුළුවන් වෙන්නේ. ඔබ හරියට පංචශීලය ආරක්ෂා කරනවා නම් කවදාවත් ඔබගේ ගෙදර කෑම බීමේ අඩුවක් ඇති වෙන්නේ නැහැ. සමහර අයට ප්‍රශ්නයක් තියෙන මෙහෙමනේ. සුපර් මාකට් වල ගිහලා හොරකම් කරනවා අපිට මුදල් නැහැ මේ දේ ගන්න කියලා. නමුත් පංචශීලය ඔබ ආරක්ෂා කරගත්තොත් ඔබට ඔබගේ පින අනුව ජීවත් වීමේ වාග්ය වාසනාව අනිවාර්යයෙන්ම උදා වෙනවා. පංචශීලය ආරක්ෂා කරනවා කියන්නේ බුදුරජාණන් වහන්සේ වදාළ පරිදි දික්ඨ ධම්ම වේදිනිය අනුව ඔබ කරන කුසලෙන් තුනෙන් එකක් ලැබෙනවා අනිවාර්යයෙන්. ඒ නිසා සොරකමින් ඈත් වෙන්න. සිතින්වත් ඒ දේ ප්‍රාර්ථනා කරන්න එපා. සිතන්න එපා. ඊළඟට වැරදි කාම සේවනයේ වැරකී සිටින්න. වැරදි කාම සේවනයේ යෙදුනහම බුදුන් වදාළ පරිදි නරකාදියටම යන්නේ. අසුචි පිරිච්ච නරකාදිය. ඒ කාම සේවනයේ වැරද්ද කරපු කෙනා පණුවෙක් කියලා හිතුවොත් ඒ පණුවම තව ලොකු පණුවෙක් කරනවා. නැවත ඉපදෙනවා නැවත. මෙසේ දීර්ඝ කාලයක් කල්ප ගණන් සතරමා අපාය තුල ගමන් කරලා ඔන්න තිරිසන් ආත්මයට එනවා. හිතන්නකෝ ගවයෙක් වෙලා ඉපදුනා කියලා. ගවයා කන්නේ මොකක්ද? ගවයා කන්නේ නිරන්තරයෙන්ම තනකොළ. ඇයි ගවයා ආස නැද්ද කෙසෙල් කන්න, අඹ කන්න? ආසයි. කවුද ගෙනත් දෙන්නේ? ලැබෙන්නේ නැහැ තිරිසන්ට. ඒ නිසාම තනකොළ කකා ඉන්න සිද්ධ වෙනවා. එතකොට දැන් ගවයෙක් වෙලා ඉපදුනොත් ඔබ ටිකක් වාසනාවන්තයි. ඔබ තවත් මාස අනුභව කරන සත්වෙක් කියලා ඉපදුනොත් ඔබ නැවත නැවත ප්‍රාණඝාත අකුසලයේ කරන නිසා මනුෂ්‍ය ආත්මයක් ලැබීම නම් බොරු. මේ තිරිසන් ආත්මයෙන් ඔබ කෙසේ හෝ චුත වෙලා මනුෂ්‍ය ආත්මයක් ලැබුණා කියලා හිතන්නකෝ. ඔබ ඉපදෙන්නේ නපුංසකෙක් විදියට.
ඔබට තේරෙනවද? වැරදි කාම සේවනය නිසා ඔබට කල්ප ගණන් අනන්ත දුක් විඳින්න සිද්ධ වෙනවා. ආනන්ද මහරහතන් වහන්සේට වරක් වැරදුනා වැරදි කාම සේවනය නිසා සංසාරේ ගමන් කරද්දී. ඔබ හිතන්න, ඔබ වැරදි කාම සේවනය කරනවා නම් පිරිමියෙක් විදිහට ඒ ගෙදරට යක්ෂ බැල්ම, ප්‍රේත බැල්ම ලැබෙනවා. ආටානාටි සූත්‍රය කියවන්න. බුදුරජාණන් වහන්සේට විරුද්ධ වෙන සෑම යක්ෂයෙක්ම වෙසගෙන පරිභෝජනය කරන යක්ෂ ඔවුන් සිටින විමාන තුල. ඒතොර ඒ වගේ කරන පුද්ගලයා ඇතුණාම අනිවාර්යෙන්ම මාරයා තමයි පිට වෙන්නේ. මාරයා ප්‍රොපොටක් කරනවා. ඒත් එක්කම ගෙදර සමගිය විදී යනවා. උයාගත්ත බත් ටික සමාදානෙන් දරුවන් සමග කන්න ලැබෙන්නේ නැහැ. Taman හම්බ කරන වස්තුව විනාශ වෙනවා. අන්න අපිම අපේ පවුල නරකාදියක් කරගන්න විදිය. ඒ නිසා ඔබ විවාහ කරනවා. ඔබගේ බිරිඳ හැරෙන්න වෙන කිසිම බිරිඳක් ගැන ඔබ හිතන්න එපා. ඔබ බිරිඳක් නම් ඔබගේ ස්වාම පුරුෂයා වෙන ස්වාම පුරුෂයෙක් හිතන්න එපා. මොකද සියලුම ලබන සැප අනිත්‍යයි, දුකයි, අනාත්මයි කියලා ඔබ දන්නවා. පර ස්ත්‍රියක් පර ස්වාමියෙක් සේවනය කළොත් ඒකේ දුක අනිවාර්යයෙන්ම විඳින්න වෙනවා. මෙලෝ දුක විතරක් කියන්නේ. අර මම පෙර කියූ අපායන් වල කල්ප ගණන් ඉඳි කොච්චර දුකක් විඳින්න වෙනවද? ඒත් එක්කම තරුණ දරුවන්ට කියන්නේ අවුරුදු 18 19 වෙනි ආදරයක් සොයා යනවා. ඒ ආදරය තුල ඔබට සංසාරගත පෙම්වතිය පෙම්වතා හමු වෙන්න පුළුවන්. නමුත් ඔව් ඇයිදියා කාම චේතනාවෙන් නම් බලන්න එපා. කාමරගාන උස්සගෙන යන්න එපා. මොකද වැරදි කාම සේවනය වෙනවා. මගේ ජීවිතය තුළ දෛවඥයෙක් විදියට මම ඒ ශාස්ත්‍රය ප්‍රගුණ කරද්දී ගොඩාක් විවාහවක කාන්තාවට ස්වාමියට වැරදිලා තියෙන්නේ තරුණ කාලේ. තමුන්ගේ කාම ආසාවන් ඒ පිපාසය විදවා ගන්න තමාගේ ආදරවන්තිය හෝ ආදරවන්තයා වැරදි ලෙස භාවිතයට ගෙදීම නිසා දිට්ඨ ධම්ම වේදිනීය කර්මය අනුව ඒක මේ ආත්මෙදිම පල දෙනවා කියන එක අමතක කරන්න එපා. නමුත් ඔබ සද්ධාවන්තව එවැනි සිතුවිල්ලකින් තොරව ඔබගේ ආදරවන්තයා ඔබ ආශ්‍රය කරනවා නම් ඒ පවුලට සතරවරම් මහදෙවියන්ගේ ආරක්ෂාව ආශිර්වාදය අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඔබ දන්නවා අප බෝසතාණන් වහන්සේ පිරිසිඳ ගන්න අවස්ථාවේදී බෝසතාණන් වහන්සේ මව්කුසට ආපු වෙලේ ඉඳන් මහා දේවිව සතරවරම් මහදෙවියන් ආරක්ෂා කළා කියලා. මේ සක්වල සතරවරම් මහදෙවියන් විතරක් නෙමෙයි දසදහසක් සක්වල සතරවරම් මහදෙවියන් මේ කර්තව්‍යයට දායක වුණා. මාමාය දේවියගේ තියෙන විශේෂත්වය මොකක්ද? තමාගේ පංචශීලය තමාගේ පතිවත කල්ප ගණන් තිස්සේ ආරක්ෂා කරගෙන එන මාතාවක්. ඔබ එවැනි මාතාවක් වුණොත් අනිවාර්යෙන් සතරවරම් මහදෙවියන්ගේ ආරක්ෂාව ආශිර්වාදයෙන් ලැබෙන භාග්‍යවන්තයෙක් හෝ භාග්‍යවන්තයෙක් වෙන බව අමතක කරගන්න එපා. ඉන්පසු සියලු මිත්‍යා ආජීවයන් දුරු කොටගෙන ඉතා ධාර්මික ලෙස ජීවත් වෙන්න කියනවා. සරලව කිව්වොත් ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ කෙරේ අපරිමිත සේනහසකෙන් විශ්වාසයෙන් සද්ධාවෙන් යුතුව කාලය ගත කරන්න. උතුම් වූ සී සද්ධර්මයේ කෙරේ
පැහැදිලි විශ්වාසයකින් අචල විශ්වාසයකින් නොකඩන විශ්වාසයකින් සද්ධාවකින් යුතුව වාසය කරන්න. ඒත් එක්කම ඒ භාගවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේගේ ආර්ය ශ්‍රාවක අග්‍ර ආර්ය ශ්‍රාවක සාරිපුත්ත මහ මොග්ගල්ලාන මහා කාශ්‍යප ආනන්ද අනුරුද්ධ සීවලි උපාලි රාහුල මහ රහතන් වහන්සේලාගේ පරම්පරාව පැවැත්වෙනා ආර්ය ශ්‍රාවක ශ්‍රී සංඝ රත්නය කෙරේ ශ්‍රද්ධාවකින් නොකඩන විශ්වාසයකින් ඔබ ගමන් කරන්න. මන්ද පින් කෙතවන්නේ ආර්ය ශ්‍රාවක ශ්‍රී සංඝ රත්නයේ බවයි බුදුරජාණන් වහන්සේ අපට වදාළා තියෙන්නේ. අපිට සැප ලැබෙන්න නම් පින් කරන්න ඕනේ. කුසල් කරන්න ඕනේ. ඒකට තෝතැන්න තමයි සිව්පසින් අපි උපස්ථාන කිරීම ආර්ය ශ්‍රාවක ශ්‍රී සංඝ රත්නයට. දැන් ඔබ ධාර්මික ලෙස ජීවත් වෙන කෙනෙක්. ඉන්පසු බුදුරජාණන් වහන්සේ වදාළේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල සතර සතිපට්ඨානය පුරුදු පුහුණු කරන නිරන්තරයෙන්ම. පළමුවෙන් ලෝකේ ඇලීම් ගැටීම් දුරු කරනු පිණිස මනා හික්මීමකින් මනා නුවණින් යුතුව කෙලෙස් තමන වීර්යෙන් තම කය පිළිබඳ සැබෑ තතු දකමින් කායානුපස්සනානුභාවනාවෙන් වාසය කරන්න. දෙවැන්න ලෝකයේ ඇලීම් ගැටීම් දුරු කරනු පිණිස කෙලෙස් තමන වීර්යෙන් යුතුව මනා නුවණින් සීයෙන් මනා හික්මීමකින් යුතුව වේදනාව පිළිබඳ සැබෑ තතු දකමින් වේදනානුපස්සනානුභාවනාවෙන් වාසය කරන්න. තුන්වැන්න ලෝකයේ පවතින ඇලීම් ගැටීම් දුරු කරනු පිණිස කෙලෙස් තමන වීර්යෙන් යුතුව මනා නුවණින් සීයෙන් මනා හික්මීමකින් යුතුව සිත පිළිබඳ සැබෑ තතු දකමින් චිත්තානුපස්සනානුභාවනාවෙන් වාසය කරන්න. හතරවැන්න ලෝකයේ පවතින ඇලීම් ගැටීම් දුරු කරනු පිණිස කෙලෙස් තමන වීර්යෙන් යුතුව මනා නුවණින් සිහියෙන් මනා හික්මීමකින් යුතුව ධර්මයේ පිළිබඳ සැබෑ තතු දක්වමින් ධර්මානුපස්සනානුභාවනාවෙන් කාලය ගත කරන්න වාසය කරන්න. මේ සතර සතිපට්ඨාන නිරන්තරයෙන් පුරුදු පුහුණු කරද්දී අපි ඊළඟ පියවරට සම්මා වීර්යයට පැමිණෙනවා. සම්මා වීර්යයේ පළමුවෙන් නූපන් අකුසලය උපද්දවා නොගැනීම පිණිස කැමැත්ත ඇති කරගන්නවා. ඒ සඳහා කැප වෙනවා. ධෛර්යමත් වෙනවා. සිත එන් කරගන්නවා. වීර්යය වඩනවා. බලවත් ලෙස සිත එන් කරගෙන බලවත් ලෙස වීර්යය වඩනවා. දෙවැන්න උපන් අකුසලය ප්‍රහාණය කිරීම පිණිස කැමැත්ත ඇති කරගන්නවා. ඒ සඳහා වෑයම් කරනවා. වීර්යය වඩනවා. සිත එකඟ කරගෙන වීර්යය වඩනවා. බලවත් ලෙස සිත එකඟ කරගෙන වීර්යය වඩනවා. තුන්වැන්න නූපන් කුසලය උපද්දවා ගැනීම පිණිස කැමැත්ත ඇති කරගන්නවා. ඒ සඳහා වෑයම් කරනවා. වීර්යය වඩනවා. සිත එකඟ කරගන්නවා. බලවත් ලෙස වීර්යය වඩනවා. හතරවැන්න උපන් කුසලය පවත්වා ගැනීම පිණිසත් මුලා නොවීම පිණිසත් ඒවා වැඩි දියුණු කර ගැනීම පිණිසත් භාවනාව සම්පූර්ණ කර ගැනීම පිණිසත් කැමැත්ත ඇති කරගන්නවා. ඒ සඳහා වෑයම් කරනවා. වීර්යය වඩනවා. සිත එකඟ කරගෙන බලවත් ලෙස වීර්යය වඩනවා. සම්මා වීර්යය තුල අකුසලය ෂය වෙලා කුසලය දියුණුවටපත් වෙනවා. කුසලය දියුණුවටපත් වෙද්දී නිරන්තරයෙන්ම අපිට කායික මානසික සුවය දැනෙනවා. සම්මා වීර්යය වැඩිීමේදී ඔබට ඇති වෙන්නේ ප්‍රීතියක්. හේතුව අකුසල් ප්‍රහාණය වෙලා කුසල් උඩට මතුවෙනවා. ඒ තුල කායික මානසික සුවයමයි ඇති වෙන්නේ. කායික මානසික සුවය ඇති වුණාම ඔබට මානසික ඒකාග්‍රතාවය පහසුවෙන්ම ඇති කරගන්න පුළුවන්. ඒ මානසික ඒකාග්‍රතාවය අනුව ඔබට සම්මා සමාධියට ගමන් කරන්න පුළුවන්. ඉන් පළමුවෙන් සියලු ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ වදාළ විදියටමයි මම මේ ප්‍රකාශ කරන්නේ. සියලු කාමයන්ගෙන් වෙන් වෙලා අකුසල් ධර්මයන්ගෙන් වෙන් වෙලා විතර්ක සහිත වූ විචාර සහිත වූ විවේකයෙන් හටගන්නා වූ
ප්‍රීතිය සැපය ඇති පළවෙනි ධ්‍යාන උපද්දවාගෙන සතුටින් වාසය කරනවා. විතර්කය තර්කයක් නැහැ. ධර්මය ගැන හොඳට දන්නවා. ඒ දන්න ධර්මය හොඳට මෙනෙහි කරනවා. තර්කය කියන්නේ විතර්කය කියන්නේ හොඳ ප්‍රස්තුතයක් තියෙනවා අපිට මෙනෙහි කරන්න. දෙවැන්න විතර්ක විචාර සහ මුලින්ම සිත දමනය. ඒ තුල ඇති කරගන්නා සමාධිය තුල ශරීරයේ අභ්‍යන්තරයේ ඇතිවන්නා වූ අධ්‍යාත්මික සුවය අවබෝධය මනා වැටහීම සිතේ හා මනසේ ඒකාග්‍රතාවය මුල් කොටගෙන විතර්ක විචාර රහිත වූ සමාධියෙන් හටගන්නා වූ ප්‍රීතිය සැපය සතුට ඇති දෙවෙනි ධ්‍යාන උපද්දවාගෙන වාසය කරනවා. තුන්වෙනි ප්‍රීතියට නොයන්නේ නමුත් මනා නුවණින් සීයෙන් හික්මීමකින් යුතුව කායික සැපය විඳිමින් උපේක්ෂාවෙන් යුතුව සිටින තුන්වෙනි ධ්‍යාන උපද්දවාගෙන වාසය කරනවා. හතරවෙනි සැප ප්‍රහාණය කරනවා දුක ප්‍රහාණය කරනවා. පළමුවෙන්ම සොම්නසද දොම්නසද නැති කරගන්නවා. සැප රහිත දුක රහිත අතිපාරසිත වූ සීයෙන් යුතු උපේක්ෂාවෙන් යුතුව හතරවෙනි ධ්‍යාන උපද්දවාගෙන සතුටින් වාසය කරනවා. මෙසේ මාර්ගඵල ප්‍රගුණ කරමින් නූපන් ධර්මය උපද්දවාගෙනමින් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන අනවබෝධී සිටි ලෝකයාට ඒ චතුරාර්ය සත්‍ය අවබෝධ කර දුන් බැවින් ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ වනසේක. ඊළඟට අපි ගමන් කරන්නේ විද්‍යාචරණ සම්පන්න බුදු ගුණය මෙනෙහි කරන්න. විද්‍යාචරණ සම්පන්න බුදු ගුණය අපි මෙසේ මෙනෙහි කරමු. ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ අසීමිත ප්‍රඥාවෙන් පූර්ණ වූසේක, විශේෂ ඥානයෙන් පූර්ණ වූසේක, අවිද්‍යාව සම්පූර්ණයෙන්ම දුරු කළසේක, විද්‍යාව සම්පූර්ණයෙන්ම පූර්ණ කළසේක, තමන් වහන්සේගේ අවබෝධ තුළ හැසිරීම රටාව සකස් කරගත්සේක, සීලය, සමාධිය, ප්‍රඥාව වෙන ත්‍රි විද්‍යාවෙන්ද, අෂ්ට විද්‍යාවෙන්ද, 15 ධර්ම ධර්මයන්ගෙන්ද පූර්ණ වූ බැවින් ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ විද්‍යාචරණ සම්පන්න වනසේක. මෙතනදී අසීමිත ප්‍රඥාව අදහස් වන්නේ දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධ කර ගැනීමයි. අකුසලය කුසලය වෙන් කරලා හඳුනා ගැනීමේ ඥානයමයි. අකුසලය බැහැර කරලා කුසලය අල්ලා ගැනීමේ ඥානයමයි. ඒ ප්‍රඥානය අසීමිතයි. ඒ අසීමිත ප්‍රඥාව නිසා තමයි අපිට සසර දුකෙන් ගැලවෙන ආර්ය අෂ්ටාංගික මාර්ග ක්‍රමය බුදුරජාණන් වහන්සේ වදාළේ. විශේෂ ඥානයක් බුදුරජාණන් වහන්සේ කෙරෙහි තිබුණු. බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ තුල අවබෝධ කරගත්තා. පළමුවෙන්න දුක්ඛ සත්‍යයේ පැවති බුද්ධ ඥානය. දෙවැන්න දුක්ඛ සමුදය සත්‍යයේ පැවති බුද්ධ ඥානය. තුන්වැන්න දුක්ඛ නිරෝධ සත්‍යයේ පැවති බුද්ධ ඥානය. හතරවැන්න දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා සම්පදාවේ තිබුණු බුද්ධ ඥානය. පස්වැන්න අත්ථ පටිසම්භිදාවේ පැවති බුද්ධ ඥානය. හයවැන්න ධම්ම පටිසම්භිදාවේ පැවති බුද්ධ ඥානය. හත්වැන්න නිරුක්ති පටිසම්භිදාවේ පැවති බුද්ධ ඥානය. අටවැන්න පටිහාන පටිසම්භිදාවේ පැවති බුද්ධ ඥානය. නවවැන්න ඉන්ද්‍රිය ධර්මයන්ගේ උස් පහත් බව දන්නා බුද්ධ ඥානය. දහවැන්න සත්වයන්ගේ ආසය අනුසය දක්වන බුද්ධ ඥානය. 11 වෙනි යමා පෙරහැර දැක්වීමේ බුද්ධ ඥානය. 12 වෙනි සත්වයන්ට මහා කරුණාව දැක්වීමේ බුද්ධ ඥානය. 12 වෙනි සියල්ල අවබෝධ කළ හැකි බුද්ධ ඥානය. 14 අනාවරණීය පැවති බුද්ධ ඥානය. මේ සමා විශේෂ ඥානය. අවිද්‍යාව ඇතිවන්නේ
දුක්ඛ ආර්ය සත්‍ය පිළිබඳ අවබෝධයක් නොමැතිකම නිසාමයි. ඒ නිසාම කයින් වචනයෙන් මනසින් කරන වැරදි අපි හඳුනා ගන්න නැහැ. ඒ නිසාම අවිද්‍යාව ඇති වෙනවා. අවිද්‍යාව ඇති වුණොත් ගමන් සංස්කාරය පහළ වෙනවා. සංස්කාරය පහළ වෙද්දී ඒ සදා පැවැත්තක් ඇති කිරීම විඥානය පහළ වෙනවා. විඥානය පහළ වෙද්දී නාම රූප ඇති වෙනවා. නාම රූප ඇති වෙද්දී සලආයතන හට ගන්නවා. ඇස, කන, නාසය, දිව, කය, මනස. සලආයතන පටංග පහළ වෙද්දී ස්පර්ශය පහළ වෙනවා. ඒ කියන්නේ ඇසින් බාහිර වශයෙන් රූප දකිනවා. කනින් බාහිර වශයෙන් ශබ්ද අසනවා. නාසයෙන් බාහිර වශයෙන් ගඳ සුවඳ විඳිනවා. දිවෙන් රසය විඳිනවා. කයින් පහස විඳිනවා. මනසෙන් අරමුණු විඳිනවා. ඒ බාහිර ස්පර්ශ නිසීම ඒ බාහිර ස්පර්ශ නිසාම විඳීම හට ගන්නවා. විඳීම නිසා තණ්හාව හට ගන්නවා. තණ්හාව නිසා ඒ ග්‍රහණය වීමේ උපාදානය ඇති වෙනවා. උපාදානය නිසා කර්ම රැස් වෙනවා. භවයක් ජාතයක් ඇති වෙන පිණිස. භවයක් ජාතයක් ඇති වුණු පමණින්ම හේතු ඵල ලෙසට උපතක් සිද්ධ වෙනවා. උපත තුල ජරා මරණ සෝ සුසුම් දුක් සියල්ල සිද්ධ වෙනවා. අපිට මේ සසර දුක විරුද්ධ කරගන්න පුළුවන් නම් ඉපදීම නිරුද්ධ කරගන්න පුළුවන්. ඉපදීම නිරුද්ධ කරගන්න පුළුවන් නම් භවය නිරුද්ධ කරගන්න පුළුවන්. භවය නිරුද්ධ කරගන්න පුළුවන් නම් උපාදානය නිරුද්ධ කරගන්න පුළුවන්. උපාදානය නිරුද්ධ කරගන්න පුළුවන් නම් තණ්හාව නිරුද්ධ කරගන්න පුළුවන්. තණ්හාව නිරුද්ධ කරගන්න පුළුවන් නම් විදීම නිරුද්ධ කරගන්න පුළුවන්. විදීම නිරුද්ධ කරගන්න පුළුවන් නම් ස්පර්ශ නිරුද්ධ කරගන්න පුළුවන්. ස්පර්ශ නිරුද්ධ වුණාම සලආයතන නිරුද්ධ වෙනවා. සලආයතන නිරුද්ධ වුණාම නාම රූප නිරුද්ධ වෙනවා. නාම රූප නිරුද්ධ වුණාම විඥාන නිරුද්ධ වෙනවා. විඥාන නිරුද්ධ වුණාම සංස්කාර නිරුද්ධ වෙනවා. සංස්කාර නිරුද්ධ වුණාම අවිද්‍යාව නිරුද්ධ වෙනවා. මේ ආකාරයෙන් ඔබට අවිද්‍යාව දුරු කරලා විද්‍යාව සත්‍ය කරගන්න පුළුවන්. අෂ්ට විද්‍යාවන් කියලා කියන්නේ විදර්ශනා ඥානය, මනෝමය ඉරිදි ඥානය, ඉරිදි විඥානය, දිබ්බ සෝත ඥානය, පරමතිත්ත විඥානය, පුබ්බේ නිවානුස්සති ඥානය, දිබ්බ චක්කු ඥානය, ආසවක්ඛ්‍ය ඥානය. පසුරුත්තර ධර්මයන් කියලා කියන්නේ තාප මෝක්ෂ සංවර සීලය. මේ බොහෝ භික්ෂුන්ට බලපාන දෙයක්. ඉන්ද්‍රිය සංවර සීලය. ආහාරයේ පමණ දැන ගැනීම, නිති වැළකීම, පව් කිරීමට ඇති ලැජ්ජාව, බය, බහුසුතභාවය, සෑම දෙයක් ගැනම සුළු අඩු වැඩි වශයෙන් දන්නා ගතිය. ප්‍රඥාව ඔබට කොපමණ තිබුණා ඔබ නොදන්නා දෙයක් ගැන කතා කරන්න ගියොත් රැවටෙනවා. ඔබ දැකපු නැති දෙයක් ගැන කතා කරන්න ගියොත් රැවටෙනවා. වීරිය, උත්සාහය, ධෛර්යය නැතුව අපිට කිසි දෙයක් සාර්ථක කරගන්න බෑ. ඒ කියන්නේ වතුර බේසමක් තියෙනවා, තුවායක් තියෙනවා, සමන් කැලක් තියෙනවා. ඒ තිබු පැමුණි මූණ හේදෙනවද නැහැ. ඔබ උත්සාහයක් ගත්තොත් තමයි මූණ සෝද ගන්න පුළුවන්. සිහිය උපද්දවා ගන්න නම් අභ්‍යන්තරයෙන් ඔබ කරන කියන වැඩ කටයුතු සත්‍ය කරගැනීමට උනන්දුවක් අනිවාර්යයෙන්ම ඇති වෙන්න ඕන. ඒ දේ තමයි සිහිය විදිහට ඇති වෙන්නේ. බාහිර වශයෙන් මොන දේ තිබ්බත් අභ්‍යන්තරයෙන් ඒක අනුගත වෙන්න ඔබට උනන්දුවක් නැත්තම් එතන සිහියක් නැහැ. ප්‍රඥාව කුසලයේ අකුසලයේ වෙන් කරලා දැනගැනීමේ හැකියාව. ඒත් එක්කම ප්‍රථම ධ්‍යානය, දෙවන ධ්‍යානය, තෘතීය ධ්‍යානය, චතුර්ථ ධ්‍යානය. මෙසේ ඔබට විද්‍යාතරණ සම්පන්න බුදු ගුණය සිහි කරන්න පුළුවන්. ආර්ය අෂ්ටාංගික මාර්ගය ප්‍රගුණ කරන ඔබට විද්‍යාතරණ සම්පන්න බුදු ගුණය ගැන හොඳ අර්ථවත්යක් ආටනාටි සූත්‍රයෙන් ඔබට දැනගන්න පුළුවන්. සතරවරම් මහදේවරුන්ගේ පුත්‍රයන් ගෞතම බුදුරජාණන් වහන්සේ අමතන්නේ විද්‍යාතරණ සම්පන්න උත්තම ඥානයි, ශ්‍රේෂ්ඨ ඥානයි කියලා. හතරවෙනි සම්මා සම්බුදු බුදු ගුණය.
ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ දෙතිස් පුරුෂ මහා ලක්ෂණයෙන් යුක්ත වූද ෂඩ්වර්ණයෙන් බබලන්නා වූද රන්වන් පැහැති රූපකාය සම්පත්තියක් ඇති හේින්ද සුන්දර සොඳුරු ලෙසින් සතර ඉරියව් පවත්වාගෙන යන ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ ගමනේ වඩිනා කල්හි පොළවේ උස්තැන් පහත් වී පොළවේ පහත් උස් වී සම්මා සම්බුද්ධ සිරිපතුල පතිත කරන ස්ථානයේ මනා ලෙස සමතලා වී පිරිසිදු වී ගමනේ පහසුව සැලසෙනවා. මේ ධර්මතාවය. ගමනේ වඩිනා බුදුරජාණන් වහන්සේට දෙවිවරු নমස්කාර කරගෙන සිටිනවා. ගමනේ වඩිනා බුදුන් වහන්සේගේ මම්මාවත දෙපත ඇසි මල් ඒ මම්මාවත් දෙසට හැරි ඒ මාවත ලස්සන කරනවා. තමන්ගේ මල බුදුරජාණන් වහන්සේගෙන් පූජා කරගන්නවා. සුන්දර සොඳුරු අතිශෝභමාන වචන විලාසයක් තිබූ බැවින්ද නිරන්තරයෙන්ම ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදුන් වහන්සේගේ බුද්ධ වචනය තුල මෛත්‍රිය, කරුණාව, මුදිතාව, උපේක්ෂාව ගැඹුණා. පෙර සිදුණු දෙයක්මයි වදාළේ, අර්ථවත් දෙයක්මයි වදාළේ, සත්‍ය උදයක්මයි වදාළේ. ලෝක සත්‍යයේ පින පූර්ණ කරනු පිණිස අවස්ථානුකූලව තමන් මාසගේ වචනය වදාළා. මෙසේ අති දුෂ්කර වූ සංසාර දිග්ගමන අවසන් කරන්න තමන් වහන්සේ විසින්ම සොයාගන්න. සුන්දර සොඳුරු ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල ගමන් කරමින් සුන්දර සොඳුරු ලෙස නිර්වාණය අවබෝධ කරගත් හේයින් ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ සුගත වනසේක. අති දුෂ්කර සංසාර දිග්ගමන නතර කරන්න සුන්දර සොඳුරු ආර්ය අෂ්ටාංගික මාර්ගය තමන් වහන්සේ විසින් සොයාගත්. ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ප්‍රතිපදාව තුළ ගමන් කරමින් සුන්දර සොඳුරු ලෙසින් නිර්වාණය අවබෝධ කරගත්තා. ඒ සමන් සුගත බුදුගුණ. ඊළඟ සම්මා සම්බුදු බුදුගුණය. ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත්වන මොහොතේ මේ ලෝකයේ රූප ලෝකය, අරූප ලෝකය, කාම ලෝකය යන ලෝක ත්‍රිත්වකින් යුතුව සෑදී තිබෙන බව අවබෝධ කරගත්තා. බුද්ධ පහස ලැබූ දසදහසක් සක්වලයන් මනා ලෙස අවබෝධ කරගත්තා. ඒත් එක්කම බුද්ධ ආඥාව පැනවෙන අවිජ්ජේ සිට භවග්‍රේ දක්වා කෝටියක් ලක්ෂ සක්වලයන් මනා ලෙස අවබෝධ කරගත්තා. ඒත් එක්කම සංස්කාර ලෝකයක්, සත්ත්ව ලෝකයක්, අවකාශ ලෝකයක් මනා ලෙස අවබෝධ කරගත්තා. සත්‍ය දුක උපත, ජීවත් වීම, මරණය, නැවත උපත මනා ලෙස අවබෝධ කරගත්තා. ඒ විතරක් නෙමෙයි. ස්කන්ධ ධාතු ආයතනයේ ලෝක කෙරේ යම් කිසි පැවැත්මක් ඇද්ද, බැස ගැනීමක් ඇද්ද, චේතනාත්මක අඩිටන් කිරීමක් ඇද්ද, කෙලෙසයන් ශරීරයේ අභ්‍යන්තරයේ පැසවීමක් ඇද්ද, ඒ සියල්ල නිරුද්ධ කරමින් ඒ මත නොවැළමී නිදහස් ලෝකයා සමග ජීවත් වූ බැවින් ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝක විදූවන්සේක. ඊළඟ සම්මා සම්බුද්ධ බුදුගුණය. ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ සීලය, සමාධිය, ප්‍රඥාව, විමුක්තිය, විමුක්ති ඥාන දර්ශනය යන පංච ගුණ ධර්ම වලින් පූර්ණ වූ බැවින්ද ඒහා සමාන පංච ගුණ ධර්මයෙන් පූර්ණ වූ තමන් වහන්සේ හා සමාන කෙනෙක් කෝටියක් ලක්ෂ සක්වලයන් නොමැති නිසාද අනුත්තර නම් වූසේක. ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ ඉර්ධි පේත්‍යහාරය තුළින්, ආදේශන පේත්‍යහාරය තුළින්, අනුශාසනීය පේත්‍යහාරය තුළින් බඹුන්, මරුන්, දෙවියන්, මනුෂ්‍යයන්, ශ්‍රමණයන්, බ්‍රහ්මණයන් සහිත ලෝකයා දමනය කිරීමට සමත් වූ බැවින් පුරුෂ ධම්ම සාරථී වනසේක. ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ අනුත්තර පුරුෂ ධම්ම සාරථී වනසේක. නාලාගිරි දමනය, බකබමුණාගේ දමනය, අඟුලිමාල දමනය ඔබ සිතන
ඊළඟ සම්මා සම්බුද්ධ බුදු ගුණය. ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුන් වහන්සේ දෙවුනිස් ලෝකයාට ධර්මයේ අර්ථයෙන් අනුශාසනා කරන එකම ශාස්ත්‍රඥ වහන්සේ වනසේක. ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ සියලු ලෝක සත්‍යයන් පවෙන් බලප්පා ගුණයේ පිහිටවන ලද මුනිంద్రයන් වහන්සේ වනසේක. මේ ලෝකයේ පුරාම දුකක් තිබෙන බව, දුකෙන් වෙලී තිබෙන බව, මේ දුක නැති කිරීමට නම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත යුතු බව, චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමට යම්මයි සීල සමාධි ප්‍රඥා ප්‍රතිපත්ති වල පිහිටමේ නිර්වාණය අවබෝධ කොටගෙන නිර්වාණ අවබෝධය ලැබීම පිණිසම රාගය මොහය දෙවේසිය දුරු කරන සුන්දර සුඳුරු ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල ගමන් කරමින් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත යුතු බව මනාව පැහැදිලි කර දුන් බැවින් ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ සත්තා දේව මනුස්සානම් වනසේක. ලෝක සත්‍යයට මහා බුද්ධ කරුණාව පැතිරෙව්වා, මෛත්‍රිය පැතිරෙව්වා, මුදිතාව පැතිරෙව්වා, උපේක්ෂාවෙන් ජීවිතේ ජයග්‍රහණය කරන්නට මාර්ගය කියලා දුන්නා, පෙන්වා දුන්නා, වදාළා. ඊළඟ සම්මා සම්බුද්ධ බුදු ගුණය. ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. දුක්ඛ සමුදය ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. මෙසේ තමන් වහන්සේ විසින්ම චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන අන් අයටද අවබෝධ කර දුන් බැවින් ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු වහන්සේ බුද්ධ වනසේක. අවසාන සම්මා සම්බුදු ගුණය. ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ රාගය මොහය දෙවේසය සහ මුලින්ම නසා දමා සම්මා සම්බුද්ධත්වයට පත් වූසේක. මේ ලෝකයේ පවතින සියලු ආගම් නම් වශයෙන් හඳුනාගෙන නාම වර්ගයන් වශයෙන් බෙදා දැක්වීමට සමත් වූසේක. මෛත්‍රිය, කරුණාව, මුදිතාව, උපේක්ෂාව වෙන බ්‍රහ්ම ගුණ වලින් තමන් වහන්සේ පිහිට වූසේක. සහන සංකීය කල්ප ලක්ෂයක් තිස්සේ පෙරුම් පොරමින් පාරමී පුරමින් රැස් කරගත් අප්‍රමාණ පින් කුසල් වලින් ආලෝකමත් වුණුසේක. අනන්ත වූ අරහන් බුදු ගුණය, සම්මා සම්බුද්ධ බුදු ගුණය, විද්‍යාචර්ය සම්පන්න බුදු ගුණය, සුගත බුදු ගුණය, ලෝක විදු බුදු ගුණය, අනුත්තර පුරුෂ ධම්මසාරථී බුදු ගුණය, සත්තා දේව මනුස්සානම් බුදු ගුණය, බුද්ධ බුදු ගුණය දරා සිටීමට තරම් භාග්‍යවන්ත වූ බැවින් ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු වහන්සේ භගවාන් වහන්සේක. මේ ආකාරයෙන් සම්මා සම්බුදු බුදු ගුණ මෙනෙහි කරද්දී ඔබ තුළ ඇතිවන්නේ මෛත්‍රී, කරුණාව, මුදිතාව, උපේක්ෂාව, දෙවේශය, ක්‍රෝධය, වෛරය, තරහව, ඊර්ෂ්‍යාව, අමනාපය ඔබ තුළින් බැහැර වෙනවා. මෛත්‍රිය හටගන්නවා. මෛත්‍රිය හටගත්ත පුද්ගලයාට සුභ ධර්මයේ ආශිර්වාදය ලැබෙනවා. අමනුෂ්‍ය පවා ගෞරව කරනවා. මහා කරුණාව, කිසි කෙනෙකුට හිංසාවක් නොකරන අනුකම්පාව, ලෝක සත්ත්ව කරුණාව අප තුළ පහළ වෙනවා. ඒ නිසා නිරන්තරයෙන්ම කිසි කෙනෙකුට මානසිකවත් කායිකවත් හිංසාවක් පීඩා නොකර කරුණාවෙන් ජීවත් වීමේ පුරුද්ද අපි ඇති කරගන්නවා. මුදිතාව, මනුෂ්‍යයන් විදිහට අපිට අමාරුම මුදිතා ගුණය ප්‍රගුණ කරගන්න. අනුන්ගේ සතුටේදී, සාර්ථකත්වයේදී අප සතුටටපත් වීම. ඒ සතුට භුක්ති විඳීම තමයි මුදිතාව කියන්නේ. එහෙනම් ඔබ කවදාවත් ඊර්ෂ්‍යා කරන කෙනෙක් බවට පත් වෙන්නේ නැහැ. අනුන්ගේ සතුටේදී ඔබ සතුටටපත් වෙනවා. තව වැඩියෙන් ඒ අයට ලැබෙන්නේ කියලා. උපේක්ෂාව, මේ පංච අපි සම්මා සමාධිගත වුණා.
මේ පංච නිවර්ණයන් මුල් කොටගෙන ඇතිවන අනිත්‍යභාවය දැකීමෙන් ඒ තුල මධ්‍යස්ථ මනසින් සිටින් ඒවා මෙනෙහි කරමින් ජීවත් වීමේ හැකියාව. මේ ಗುಣ පිහිටද්දී ඔබ මහා බ්‍රහ්මයා සතු ಗುಣ පිහිටවන්නේ බවට පත් වෙනවා. මහා බ්‍රහ්ම ගුණ ඔබ තුල පිහිට වෙනවා. ඔබ අවිහිංසාවාදී පුද්ගලයෙක් බවට පත් වෙනවා. මේ දේ ඔබට නිකම්ම නම් හම්බ වෙන්නේ නැහැ. මේ බුදු ගුණ තව තවත් ඔබ ධර්මයේ කියවමින් ධර්මයේ පරිශීලනය කරගැනීමෙන් බණ අසමින් ඔබ මේ දැනුමින් පොහොසත් වෙන්න ඕනේ. සරලව හිතන්න තමයි මේ බුදු ගුණ වල සත්‍යභාවය ඔබට බොහෝ දැනෙන්න පටන් ගන්නවා. ඒ නිසාමයි එදා විසාකා උපාසිකාවට බුදුරජාණන් වහන්සේ වදාළේ මේ බුදු ගුණ සිහි කරනවා කියලා කියන්නේ තමන්ගේ හිත, තමන්ගේ හිස, තමන්ගේ ඔළුව පිරිසිදු කරගන්නවා කියලා. දැන් පෙර කිව් පරිදිම ඔබට වතුර පිරිච්ච පණිට්ටුවක් තියෙනවා. සබන් තියෙනවා. තුවාය තියෙනවා. ඔබට තියෙන්නේ ඔබගේ හිස පිරිසිදු කරගන්න. ඔබ බලන් හිටියට හිස පිරිසිදු වෙනවද? නැහැ. ඔබ ධෛර්යය ඔබගේ උත්සාහය ඔබගේ මනස ඔළුව ඔබට පිරිසිදු කරගන්න පුළුවන් වෙනවා. ඒ නිසා නිරන්තරයෙන්ම මේ බුදු ගුණ ඔබ මෙනෙහි කරන්න ඕනේ. එක දිගට මෙනෙහි කරන්න ඔබට නොහැකි වෙන්න පුළුවන් කාලය සමග. නමුත් බුදු ගුණයක් විදියට ඔබ මෙනෙහි කරන්න උත්සාහ කරන්න. හැබැයි මේ බුදු ගුණ එකට ඔබ උදේ හවස මෙනෙහි කළොත් ඔබට ඔබගේ මානසික ඒකාග්‍රතාවය අනිවාර්යෙන් නැති කරගන්න පුළුවන්. මනස පිරිසිදු වෙනවා. කෙලෙස් වලට ඇතුළු වීමට, ද්වේෂයන්ට ඇතුළු වීමට, ආශ්‍රවයන්ට ඔබගේ මනස ඇතුළු වීමට මේ බුදු ගුණ ඉඩ දෙන්නේ නැහැ. නිකන් හිතලා බලන්න. ඔබ නිරන්තරයෙන්ම අතීතය ගැන ස්මරණය කරන කෙනෙක්. අතීතයේ ස්මරණය කරද්දී ඔබට සිදුවන්නේ මොකද්ද? කෙලෙස්යන් ආශ්‍රවයන් සහිත අතීතයක් ඔබට මෙනෙහි කරන්න. මහරහතන් වහන්සේ කෙනෙකුට පමණයි අතීතයේ මෙනෙහි කරද්දී කෙලෙස් ආශ්‍රය නැතිවන්නේ. මොකද කෙලෙස් සම්පූර්ණයෙන්ම නැති කරලා තියෙන නිසා. ප්‍රහාණය කරලා තියෙන නිසා. පුතග්ජන පුද්ගලයෝ විදියට අපි අතීතයේ ස්මරණය කරද්දී නිරන්තරයෙන්ම කෙලෙස් ආශ්‍රයයන් තුළ අපි මෙනෙහි කරන නිසා අපේ වචනේ කිව්වොත් පරණ දුකක්මයි කරදරයක්මයි අපිට වෙච්ච අපටුයිත්තක් ගැනමයි අපිට නිතර සිහි වෙන්නේ. ඒ තුල රාගය ඇති වෙන්න පුළුවන්, මෝහය ඇති වෙන්න පුළුවන්, ද්වේෂය ඇති වෙන්න පුළුවන්. ඔබ අනාගතය ගැන දකින සිහින බලන්න. ඒ තුල මේ රාගය, මෝහය, ද්වේෂය ඇති වෙන්න පුළුවන්. වර්තමානයේ තුල ඔබ සිතද්දී පතද්දී මේ කෙලෙස් සමග තැවරිච්ච ද්වේෂයන් ආශ්‍රය සමග තැවරිච්ච සිතුවිලි තමයි ඔබගේ මනසට අරමුණු විදිහට එන්නේ. හැබැයි ඔබ නිරතුරුව බුදු ගුණ සිහි කරනවා නම් අතීතයේ සිහි කළත් කමක් නැහැ. අනාගතයේ සිහි කළත් කමක් නැහැ. වර්තමානයේ තුල ජීවත් වෙද්දී ඔබ නිරන්තරයෙන්ම කෙලෙස් සහිත අරමුණු වලට, ආශ්‍රව සහිත අරමුණු වලට ඔබගේ මනසට ඇතුල් වෙන්න බෑ. මන්ද ඔබ නිරන්තරයෙන්ම බුදු ගුණ උදේ හවස මෙනෙහි කරන කෙනෙක් නිසා ඒ ආශ්‍රවයන් සහිත අරමුණු, ඒ කෙලෙස් සහිත අරමුණු ඔබගේ මනසේ දෙන්න හදද්දිම බුදු ගුණ නිරන්තරයෙන්ම නිරතුරුවම නිරායසයෙන්ම සිහියටපත් වෙලා ඒ ආශ්‍රවයන්, ඒ කෙලෙස් පළවා හරිනවා. මේ ආකාරයට තමයි ඔබගේ මනස ඔබට පිරිසිදු කරගන්න පුළුවන්, ආරක්ෂා කරගන්න පුළුවන්. බලන්න මේ පිරිසිදු මනසක් තුළ, ඔළුවක් තුළ ඔබට කුපමණ දේවල් කරන්න පුළුවන්ද? මිනිස්යා වෙන්නේ, තමන් වෙන්නේ, තමන්ගේ ඥාති පරපුර වෙන්නේ, අවුරුදු 5000ක් පවතින මේ බුද්ධ ශාසනය වෙන්නේ ඔබට කොපමණ දේවල් අපරිමිතව කරන්න පුළුවන්ද? ඒ නිසා ඔබ අදිස්ථානයක් ගන්න, ධෛර්යමත් වෙන්න. මේ බුදු ගුණ සෑමදාම උදේ හවස මෙනෙහි කරන්න. ඔබට හැකි පරිදි
එසේ වුණොත් ඔබගේ ජීවිතය තුළ ඔබ මේ ආත්මයේදීම ඔබ ගන්නා තීරණ සාර්ථක වී සැප සතුට ලබන්නේ බවට පත් වෙනවා. මෙලොව ජීවිතෙන් චුත වෙද්දී අවම තරමේ ඔබගේ පින් කුසල් හේතු කොටගෙන දිව්‍ය ලෝකයක උපත ලැබීමේ භාග්‍යය ඒ දිව්‍ය ලෝකයේ තුල සම්මාදිට්ඨියටපත් මාර්ගඵලලාභී දෙවරුම් හමු වී තම ධර්ම දැනුම මාර්ගඵල දැනුම තවත් දියුණු කර ගන්නට අවස්ථාව ලැබෙනවා. එසේත් නැත්නම් සී සද්ධර්මයේ කියනවා සම්දික්තික විදියට ඔය කියන්නේ ඔබ සීල සමාධි ප්‍රඥා ප්‍රතිපත්ති වල පිහිටමින් රාගයේ මොහොත දෙවිසිය දුරු කරන ඒ සුන්දර ආර්ය අෂ්ටාංගික මාර්ගය තුළ ගමන් කරමින් මේ ජීවිතය තුළදීම ඔබට චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න පුළුවන්. ඒ සඳහා වෙරදරන්න, සිතට ගන්න, බලවත් ලෙස සිතට ගන්න, ඒ දේ ක්‍රියාත්මක කරන්න. ඔබ සැමට තෙරුවන් සරණයි. දෙවි පිහිටයි.